श्रीलंका एक दिन क्रिकेट इतिहास अपे क्रीडको आरंभक प्रतिकर स्थाने इंदान अवसान प्रतिकर्ण स्थाने वेनका एक दिन तरंग वेडिम लकुन लागत क्रीडकियान तमाय अपे अदाकराने ආරම්භක ප්‍රතිකරුව විදිහට වැඩිම ලකුණු ලබාගත් ක්‍රීඩකයා තමයි සුපිරි ආරම්භක ප්‍රතිකරු සනත් ජයසූරිය. සනත් ආරම්භක ප්‍රතිකරුවෙක් විදිහට ඉනිමෙ 383ක් ක්‍රීඩා කරලා ලකුණු 12740ක් ලබා ගන්න සමත් වෙලා තියෙනවා. සනත්ගේ ආරම්භක ප්‍රතිකරු ස්ථානයේ සාමාන්‍ය සටහන් වෙන්නේ 34.62ක් විදිහට. 1989 ඉඳන් 2011 වෙනකම් කාල සීමාවෙදී තමයි මේ සුපිරි ප්‍රතිකරුවා ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් මේ දක්ෂතා පෙන්වලා තියෙන්නේ. අංක 3 ප්‍රතිකරු ස්ථානයේ සාර්ථකම ප්‍රතිකරුව තමයි සුපිරි ප්‍රතිකරු කුමාර් සංගක්කාර. සංග අංක 3 ප්‍රතිකරු විදියට ඉනිම 238ක් ක්‍රීඩා කරලා ලකුණු 9747ක් ලබාගෙන තියෙනවා. සංගක්කාරගේ අංක 3 ස්ථානයේ සාමාන්‍ය සටහන් වෙන්නේ 44.71ක් විදියට. 2015 කාල සීමාවේ සංගමේ දක්ෂතා පෙන්වන්න සමත් වෙලා තියෙන්නේ. ශ්‍රීලංකාවේ සාර්ථකම අංක 4 ක්‍රීඩකයා තමයි මහල ජයවර්ධන. මහලා අංක 4 ක්‍රීඩකයා විදිහට ඉනිම 218ක් ක්‍රීඩා කරලා එතෙන්දී ලකුණු 6946ක් ලබා ගන්න සමත් වෙලා තියෙනවා. මහලගේ අංක 4 ස්ථානයේ සාමාන්‍ය සටහන් වෙන්නේ 35.26ක් විදිහට. 1998 සිට 2015 දක්වා කාල සීමාවේ තමයි මහල මේ දක්ෂතා දක්වලා තියෙන්නේ. ශ්‍රී ලංකාවේ සාර්ථකම අංක 5 ප්‍රතිකරුවා තමයි හිටපු නායක අර්ජුන රණතුංග. අර්ජුන ඉනිම 153ක් අංක 5 ප්‍රතිකරුව විදිහට ක්‍රීඩා කරලා ලකුණු 4675ක් ලබාගෙන තියෙනවා. රණතුංගගේ සාමාන්‍ය සටහන් වෙන්නේ 38.64ක් විදිහට. 1982 ඉඳන් 1999 කාල සීමාවේ තමයි අර්ජුන මේ දක්ෂතා පෙන්වලා තියෙන්නේ. ශ්‍රී ලංකාවේ සාර්ථකම අංක 6 ප්‍රතිකරුවා තමයි තිලකරත්න ඩිල්ෂාන්. ඩිල්ෂාන් ඉනිම 87ක් අංක 6 ක්‍රීඩකයා විදිහට සෙල්ලම් කරලා ලකුණු 2046ක් ලබා ගන්න සමත් වෙලා තියෙනවා. ඩිල්ෂාන්ගේ අංක 6 ස්ථානයේ සාමාන්‍ය සටහන් වෙන්නේ 28.82ක් විදිහට. 1999 ඉඳන් 2016 දක්වා කාල සීමාවේ තමයි ඩිල්ෂාන් මේ දක්ෂතා පෙන්වන්න සමත් වෙලා තියෙන්නේ. ශ්‍රී ලංකාවේ සාර්ථකම අංක 7 ප්‍රතිකරුවා තමයි තිසර පෙරේරා. තිසර ඉනිම 51කදී ලකුණු 981ක් ලබා ගන්නේ 20.5 අටක සාමාන්‍යයක් එක්ක. මේ ප්‍රහාරාත්මක ප්‍රතිකරුව 2009 ඉඳන් මේ වෙනකම් ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරනවා. ශ්‍රී ලංකා එක්දින ඉතිහාසයේ අංක 8 ප්‍රතිකරුව විදිහට වැඩිම දක්ෂතා දක්වලා තියෙන චමින්ද වාස්. වාස් අංක 8 ප්‍රතිකරුව විදිහට ඉනිම 103 කදී ලකුණු 1068ක් ලබාගෙන තියෙන්නේ 15.26ක සාමාන්‍යයක් එක්ක. අංක 9 ප්‍රතිකරුව විදිහටත් වැඩිම ලකුණු අරගෙන තියෙන චමින්ද වාස්. වාස් ඉනිම 68කදී ලකුණු 552ක් ලබා ගන්න සමත් වෙලා තියෙන්නේ 13.14ක සාමාන්‍යයක් එක්ක. සාර්ථක අංක 10 ප්‍රතිකරුව තමයි මුරලි. මුරලි අංක 10 ප්‍රතිකරුව විදිහට අවස්ථා 69ක් පිටියට ඇවිත් ලකුණු 337ක් ලබා ගන්න සමත් වෙලා තියෙනවා. මුරලිගේ සාමාන්‍ය සටහන් වෙන්නේ 7.8ක් විදිහට. අංක 11 විදිහට වැඩිම ලකුණු අරගෙන ඉන්නේ මුරලි. ඉනිම 59ක් අංක 11 ප්‍රතිකරුව විදිහට ආපු මුරලි ලකුණු 170ක් ලබා ගන්න සමත් වෙලා තියෙනවා. ඔය තමයි ශ්‍රී ලංකා එක් දින ඉතිහාසයේ ආරම්භක ප්‍රතිකරණ ස්ථානයේ ඉඳන් අංක 11 වෙනකම් වැඩිම ලකුණු ගත් ප්‍රතිකරුවෝ. වර්තමාන කණ්ඩායම් බලද්දී තිසර විතරයි මේ කණ්ඩායමට තීරලා තියෙන්නේ. මේන් වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපේ subscribe කරන්නත් ඔබ යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. ක්‍රිකට් පිටියේ නැවුම් දෙස් සපිරි තවත් අලුත් වීඩියෝවකින් හමු වෙනතුරු ක්‍රිකට් ලංකාව වෙතින් ඔයාට සුබ දවසක්.